වේදනාව දැනෙන්නේ මට තාම. මං මේ හිතන්නේ මං කොහොමද හෙට දවසට මූණ දෙන්නේ කියලා. ඒ දුක තව අම්මා කෙනෙකුට දෙන්න එපා. සරසවි සිහිනය සිතේ තියන් පිවිසුනේ සරසවියට එදා මං අම්මගේ සිහිනය සුන්ව ගිහින් පියදා බිඳු අද අපතේ ගිහින් රුදුරු මිනිස් කැලක් උන් කළානේ මා නිරුවත්. අපහසුයි මට දරාගන්නට කුමක් කරනුද මං. බොයි චිරා. ඉගෙන ගත්තත් කොච්චර වැඩක්ද හිත්වල තියෙද්දි තිරිසන් ගති. කාලකන්නි තොපි වගේ උන් නිසා විනාසයි දැන් මනු සංහති. ලොකු ලොකු උන් බිහිවන තැන්වල ඔහොමද තියෙන්නේ බං මිනිසත් ගති. පිරිසක් මැද එකෙකුට වද දෙනකොට තිරිසනුන්ට සතුටුත් ඇති. හිතන්න බැයිද කොල්ලේ තවත් අම්මෙක්ගේ බඩකින් ආව ඌ රොබෝ කෙනෙක් මනුස්සයෙක්. වේදනාව පොදුයිනේ කාට? සතුටින්මයි ආවේ සරසවි කරන් අහිංසක හීන පාට. තේරුම් ගන්නේ මේවා උඹලා ඒවා තමන්ටම උන දාට. උපමා කරලා තමන් සලකපන් අනිත් උන්ටත් ඒකයි වටින්නේ. හොඳට ඉගෙනගෙන අවුරුදු ගාණක් වදකාගාරක ලගින්නේ. උඹේ අම්මට උඹ වටින ලෙසම උගේ අම්මටත් ඌ වටින්නේ. දරා ගන්න බැරි මානසික වදින් අහිංසක උම්ම මැරෙන්නේ. සතිය කතාවේ කොල්ල ගැන මාධ්‍යවල තව ලොකු පත්තරේ. ඊට පස්සේ යට ගැහුව තරුණ ආයෙත් ඕකමයි කරන්නේ නිදහසේ. කට කාලා ගෙම ගහන් ඔතනට එන්නේ මැරෙන්නද නිකරුණේ. හිතපන් වසරකට එහා දුක කොහොම දරන්නද යටි හිතේ. සිතේ පුරා මහ දුක් ගින්දරක් තියාන සිටියේ දා මගේ අලුත් පස් යටට ගියත් සාධාරණයක් වේද බං? කොට කලිසමක් නිසාද නිරුවත් කළේ කොල්ල හැම ඉදිරියේ. මොන හිතෙන්නද දෙනෝ දහක් නැද නැද උඹලට වැටහුනේ. කාඩ වුණත් ඇති ආත්ම ගරුත්වයක් කෙලෙසන්න එපා කිසි දිනේ. මැරදි ලියුමේ නමක් ලියන ඒ තරම් කොල්ලගේ ගති ගුණේ. කොච්චර වෑනෙන් ලිව්වත් වචන ඉවර කරන්න බැලිය අම්මගේ දුක. තමන්ට වුණ දේ වේදනාවේ තරම් දන්නේ කවුරුත් නෙවෙයි තමන්ගේ හිත. අහසත් පොළොවත් මොහුලයි වසර හතරේ ජ්‍යෙෂ්ඨ සිසුන්ගේ වැඩ. තවත් කොල්ලෙක් කෙල්ලෙක් මැරෙන්න කලින්ම නතර කරපන් නවක වද. මොර හිනාව දාගෙන මිනිස්සු හිත ඇතුලෙන් දුක් විඳිනවා. නරුමය රොතක් වට වෙලා අද චරිගේ හීනය බිඳිනවා. කාට කරදරයක් නැති හොඳ මිනිස්සු මේ ලෝකෙන් ඉක්මනට මිදෙනවා. උඹ වීරයෙක් බං උඹෙන් පස්සේ නවක වද නැති රටක් හැදෙනවා. බලාපොරොත්තුවන් වියකුණි සිර මැදිරියකම සිර වුණි. මිනිස් තිරිසන් ආත්මයන් හමු වුණි. යමේ සමා වෙන්න මම පැරදුනි. වද නිසා මනසම තෙරපුණි. වසරකට වැඩි කල් තනි වුණි. ජීවත් වීමේ ආසාවන්ගෙන් තොර වුණි. තමන් තමන් ඇසීමට පෙළඹුණි. දුක දරාගත්තේ තනියම කාට කියන්නද මගේ වේදනාව. මැරුණට පස්සේ මං බොළඳයි කියා කරන්න එපා චෝදනාව. ඉවසන්න බෑ තවත් පැන සීමාව නැති වෙලා මට මාව. බලාගන්න අම්මේ මල්ලිව හඬන්න එපා වැටිලා සොහොන ගාව. සරසවි සිහිනය සිතේ තියන් පිවිසුනේ සරසවියට.